පින්වතුනි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාලාන්තරයක් තිස්සේ තිබිච්ච මස් මාංශ ප්‍රශ්නය පිළිබඳව. බොහෝ දෙනෙක්ගේ මතයක් තියෙනවා මස් මාංශ එහෙම කනවා නම් අපි ඒ මරණ කෙනාට රුකුලක් වුණා නේද? සහයක් වුණා නේද කියන කාරණාව. එහෙම ප්‍රශ්නය ගොඩක් අය අහනවා අපෙන් මේ මස් මාංශ ප්‍රශ්නයේදී. අපි මස් අනුභව කරනවා නම් ඒ මරණ කෙනාට අපි සහයෝගයක් වෙනවා. මරණ නිසා තමයි කන්නේ කියලා සමහරක් අය කියනවා. අනිත් අය කියනවා කන නිසා තමයි අපි සත්තු මරන්නේ. මේක ලොකු ගැටලුවක්. අපි ඒක ධර්ම කාරණාත් එක්ක විස්තර කරලා බලමු. මේකට හොඳම උදාහරණය තමයි පින්වතුනි දිනක් සච්චක ලෝතුරා බුදුහාමුදුරන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට දානයක් සෝදානම් කරනවා. සච්චකගේ පිරිවරෙන් ඉල්ලීමක් කරනවා මම හෙට බවත් ගෞතමයන් වහන්සේට දානයක් පූජා කරනවා. සච්චකගේ පිරිස හිතුවා මේ බුදුහාමුදුරුවෝ පරද්දන්න තමයි මේ සච්චක සෝදානම් වෙන්නේ. එනිසා ඒ අය කැමති වෙලා දානය සකස් කරලා සච්චකට අනිත් පහවදා ගෙනල්ලා දෙනවා. සච්චකේදා ලෝතුරා බුදුහාමුදුරුවෝ ඇතුළු මහා සංඝරත්නයට දානය පූජා කරලා අවසානයේදී සච්චක බුදුහාමුදුරන්ට පැහැදිලි කරනවා මගේ දායක පිරිස මේ දානය සකස් කරලා දුන්නේ නැත්නම් මට අද ඔබ වහන්සේලාට මේ දානය පූජා කරන්න වෙන්නේ නැහැ. එනිසා මට යම්කිසි පිනක් තියෙනවා නම් ඒ පිනම මගේ පිරිසටත් අත් වෙනවා නේද කියලා සච්චක තර්කයක් ඉදිරිපත් කරනවා. ඒ වෙලාවේ පින්වතුනි බුදුහාමුදුරෝ දේශනා කරනවා රාග, දේශ, මෝහ ප්‍රහාණය නොකල ඔබට එයත්නම් දෙන දානයේ යම්කිසි පිනක් වේද ඒ පින එයට අනුමෝදන් වෙනවා. රාග, ද්වේෂ, මෝහ දුරු කරපු තථාගතයන් වහන්සේ ඇතුළු රහතන් වහන්සේලාට දෙන දානයේ ලැබෙන යම් ආනිසංසයක් වෙයිද අන්න ඒ දාණය ඔබට සිද්ධ වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ කාරණාව පැහැදිලි කළා. එහෙනම් පින්වතුනි මෙතනදී සිදුවෙන්නේ අනුබල වීමක් සහ අනුබල දීමක් කියන කාරණා දෙක. අනුබල වීමත් අනුබල දීමත් කියන කාරණා දෙක තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. අනුබල දෙනවා කියලා කියන්නේ යම් කිසි කෙනෙක් යමකට පොළඹවනවා කියන එක. හැබැයි අනුබල වීම කියලා කියන්නේ එතන චේතනාවක් පහළ වෙන්නේ නැහැ. එහෙනම් මරණීය චේතනයක් නැහැ. එහෙනම් දැන් අතනදී දාණය සකස් කරන්න කියලා කිව්ව පින්නතුන්ට එහෙම නැත්නම් සච්චකගේ පිරිසට මෙතනදී අනුබලයක් උනා විතරයි අනුබලයක් දුන්නේ නැහැ. අනුබලයක් මේ සච්චකට දුන්න නම් එහෙනම් මේ අය වෙහෙමන මේ කටයුතු කරන්න ඕනේ. ලෝතුරා බුදුරජාණන් වහන්සේට දානයක් සකස් කරන්නට අපිට මහත් වූ ආනිසංසයක් මහත් වූ පිනක් අපිට ලැබුණා. සච්චක අපි ඒකට සම්බන්ධ කරගන්න යෙදුනා. හදවතින් මේකට එහෙනම් අනුබල දෙනවා එකතු වෙනවා. හැබැයි මෙතනදී එහෙම නෙමේ සිද්ධ වුණේ අනුබල වීමක්. ඒ සච්චක ඉල්ලීමට අනුව ඒ කටයුත්ත සිද්ධ වුණා විතරයි. එහෙනම් එතනදී පැහැදිලි වෙන්නේ චේතනහං භික්කවේ කම්මං වදා. මෙතන සිතුවිලි චේතනාව. පැහැදිලිනේ. එතකොට චේතනාව තමයි මෙතන මුල් වෙන්නේ. පින්වතුනි ඔය කාරණාව කියන තැන ඔය චේතනාව පැහැදිලි වෙන තැන එක කතාවක් මතක් වෙනවා. එක වැද්දෙක් විවාහ ජීවිතයට පත් වෙලා ඉන්නවා කාන්තාවක් එක්ක. හැබැයි මේ කාන්තාව පින්වතුනි සෝවාන් ඵලයට පත් වෙලා. හැබැයි මේ වැද්දා හැමදාම මෙයාගේ රැකියාව බවට පත් වෙන්නේ මොකද්ද? සත්තු දඩයමේ කරන්න යන්නේක. හැබැයි මේ සෝවාන් ඵලයට පත් වෙච්ච මේ කාන්තාව දිනපතාම මේ ස්වාමියාට එහෙම නැත්නම් මේ වැද්දට දඩයමේ යෑම සඳහා දුන්නු ඊතල ඒ වගේම අවශ්‍ය කරන වතුර ආදී යම් දෙයක් වේද ඒ සියල්ල සකස් කරලා දෙන්නේ කවුද? මේ සෝවාන් ඵලයට පත් වෙච්ච මේ කාන්තාව. ඒ විතරකුත් නෙවෙයි
මේ කාන්තාවට ගෙනල්ලා දෙන යම් මාංශයක් වේද ඒ මස් ටික උයලා දෙන්නේ මේ සෝවාන් ඵලයට පත්වෙච්ච කාන්තාව. පින්වතුනි මේ කාරණාව දැනගන්නවා භික්ෂුන් වහන්සේලා. මේ කාරණාව පිළිබඳව ප්‍රශ්නයක් ඇති වෙනවා. එනිසා මේ කාරණාව බුදුහාමුදුරන්ගෙන් විමසනවා. බුදුරජාණන් වහන්සේගෙන් විමසුවාන් පස්සේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා චේතනහං භික්කවේ කම්මං වදාමි කියන කාරණාව. එහෙනම් යම්කිසි කෙනෙක්ගේ චේතනාවක් එතෙන්ට පහළ වෙන්නේ නැත්නම් මැරීමේ අදහසින් ඔහුගේ අකුසල කර්මයට පාපයට හම්බ වෙන්නේ නැහැ. ඒකට උදාහරණයක් වශයෙන් බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා යම්කිසි කෙනෙක්ගේ අතේ තුවාලයක් තිබුණොත් වස අතෙන් ගත්තොත් ඒ ශරීරගත වෙනවා. ඒ වගේම අතේ තුවාලයක් නැත්නම් වස අතෙන් ගත්තත් ශරීරගත වෙන්නේ නැහැ කියන උදාහරණකින් පැහැදිලි කරනවා. එහෙනම් අපේ චේතනාව බලපාන්නට ඕන මැරීමේ අදහසක්. එහෙනම් මස් මාංශ අනුභව කිරීමේදී අපට ප්‍රධාන වශයෙන් වැදගත් වෙන්නේ අනුබල දීම සහ අනුබල වීම කියන කාරණාව. අපි අනුබල වීමක් සිද්ධ වෙනවා. හැබැයි අනුබල වීම සිද්ධ වෙන්නේ මැරීමකින් නෙවෙයි. එහෙනම් අපි එතනදී සතුන් මැරීමේ චේතනාවට හසුවන්නේ නැහැ. අනුබල වීමකින් අපිට අකුසල කර්මයක් සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් අපි අනුබලයක් දුන්නොත් අන්න එතනදී අකුසල කර්මයක් තියෙනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ මස් මාංශ අනුභව කළපු බව ත්‍රිපිටකයේ උතරම් තැන්වල දකින්නට තිබෙනවා. හැබැයි එහෙම දකින්න තිබුණත් මේ කියන කාරණා දෙකටම හසු නොවුන ආකාරයෙන් ඒ කියන්නේ අනුබල වීමක් හෝ අනුබල දීමකින් තොරව තමයි පූජා කරන මාංශ බුදුරජාණන් වහන්සේ වැළඳුවා. ඒ කියන්නේ අනුබල වීමක් හෝ අනුබල දීමකින් සිදු නොවන මස් මාංශ බුදුහාමුදුරුවෝ වැළඳුවා. එහෙනම් අනුබල වීමක් කියන්නේ අපි එකට සම්බන්ධයක් තියෙන හැබැයි අකුසල කර්මයක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි අනුබල දුන්නොත් මේක මරන්න කියලා. දැන් හිතන්න දැල් අදින කෙනෙක් ඉන්නවා. මේ දැල් අදින කෙනාගේ මාළු අපි අර ගන්නවා ගිහිල්ලා. එහෙනම් අපි එතනදී අනුබල වීමක් වුණා. අනුබල වීමේදී අකුසල කර්මයක් පාපයක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි මේ දැල් අදින වෙලාවට අපි ගිහිල්ලා ඒ දැල අදිනවා නම් මාළු ගොඩට ගන්නවා නම් දැල ඇදලා ගන්නවා නම් මෙහෙට අන්න එතනදී අපි ඒ මාළු මරණ කෙනාට අනුබල දුන්න වෙනවා. ලෝතර බුදුහාමුදුරුවෝ අනුබල දීමකින් හරි අනුබල වීමකින් හරි ගන්න මස් මාංශ වළඳන්නේ නැහැ. බුදු කෙනෙක් වළඳන්නේ එකට කියනවා පවත්ත මාංශ කියලා. පවත්ත මාංශ කියලා කියන්නේ ජීවන වෘතය පහ වුණා කියන එක. එහෙනම් මැරුවා නෙවෙයි ජීවන වෘතය පහ වුණා කියන එක. ඒක තමයි පවත්ත මාංශ කියලා කියන්නේ. අන්නේ මාංශ තමයි බුදු කෙනෙක් අනුභව කරන්නේ. දැන් මෙහෙම හිතන්න කොටියෙක් හරි සිංහෙක් හරි මුවෙක් ඇදගෙන ගිහිල්ලා මරනවා. ඒ මැරුවාම ගල් තලාවක් උඩට අරන් ගිහිල්ලා ඒ මුවාගේ අවශ්‍ය බොකු බඩවැල් කාලා ඒ සිංහයා හරි කොටියා හරි එතනින් දාලා යනවා. ආය හවසට ඇවිල්ලා කනවා කියලා බලාපොරොත්තුවක් ඌ ගාව නැහැ. ඉතින් එහෙම මස් මාංශයක් යම්කිසි මිනිස්සෙක් අරන් ගිහිල්ලා ඒ මස් මාංශ අනුභව කරනවා නම් අරගන්නවා නම් අන්න ඒක පවත්ත මාංශ බවට පත් වෙන. ඒ කියන්නේ අනුබල වීමක්වත් අනුබල දීමක්වත් එතන සිදු වෙන්නේ නැහැ. ඒක අපි සියුම්ම අවබෝධ කරගන්න ඕනේ මේ මස් මාංශ ප්‍රශ්නයේදී. ඒ වගේම පවත්ත මාංශ ගණයට වැටෙනවා සමහරක් වෙලාවට ගලක් වැදිලා ගලකින් වැටිලා මැරෙන සත්තු වෙන්න පුළුවන්. ඒ වගේම සමහරක් අය සත්තු මරනවා ලොං පිනිස, අං පිනිස, කුර පිනිස. ඒව ගැනීමේ අරමුණින් මස් පිනිස නෙවෙයි. එහෙනම් මේ මාංශ අයිති වෙන්නේත් අර කියපු පවත්ත මාංශ ගණයටම තමයි ඒ දේවල් වැටෙන්නේ. ඒ වගේම තමයි පින්වතුනි ඉස්සර මේ පවත්ත මස් කඩ තිබුණා. ඒ කියන්නේ කැලේ ගිහිල්ලා කවුරුත් මරාගෙන ආපු නැති එහෙම නැත්නම් වෙන කෙනෙක් විසින් මරපු එහෙම නැත්නම් මැරිච්ච සත්තු ගෙනල්ලා ඒ වෙනම කඩ දාලා තිබුණා.
ඒ බෞද්ධ සමාජයක් බිහිවිච්ච යුගය තුල. ඒ වගේම තමයි පින්වතුනි එක සොරමුලක් හිටියා. ඒ සොරමුලේ ඉන්න නායකයා දැක්ක උප්පලවන්නා තෙරණින් වහන්සේ වැඩ ඉන්න කුටිය. අනිත් සොරමුලේ ඉන්න පිරිස ඇයට කරදරයක් වෙයි කියන අදහසින් අනිත් පිරිස එක පැත්තකින් යැව්වා මේ සොර නායකයා Taman මරාගත්ත මාංශ වලින් කොටසක් අග්‍ර කොටස වශයෙන් අරගෙන කොලේක ඔතලා ඒ මෙහෙණින් වහන්සේගේ ආරාමයේ ළඟ ඉහළ ගහක එල්ලුවා. කවුරු හරි මේක ගණිත්වා කියලා තුන් පාරක් කිව්වා. කවුරු හරි මේක ගණිත්වා කියලා තුන් පාරක් කිව්වා. කිව්වහම මෙහෙණින් වහන්සේ මේ කාරණාව දැක්කා. දැක්කහම මේ මස් මාංශ ටික අරගෙන රසවත් විදිහට පිසලා ඒ මස් ටික ගිහිල්ලා බුදුහාමුදුරන්ට පූජා කළා. පින්වතුනි ඒ මස් ටිකත් පවත්ත මාංශ ගණයට අයිති වෙන මස්. එහෙනම් ඒක අනුබලයක් දුන්නවත් අනුබලයක් වීමක්වත් නෙවෙයි. එහෙනම් මරන්න කියලා එතන සම්බන්ධ වුණේ නැහැ. එතකොට මේක පවත්ත මාංශ ගණයට අයිති වෙන. ඒ වගේම තමයි පින්වතුනි භික්ෂුන් වහන්සේලාට නොවැළඳිය යුතු මස් වර්ග 10ක් බුදුහාමුදුරුවෝ පෙන්නනවා. ඒ අතරින් ප්‍රධාන වශයෙන් ආරම්භ වෙන්නේ මිනි මස්. මේ කාරණා සහිතවම මේ මස් මාංශ නොවලඳන්න එපා කියලා නීතියක් පැනෙව්වා මස් වර්ග 10ටම. එහෙනම් සුප්පියා බණවරෙන් තමයි ආරම්භ වෙන්නේ. සුප්පියාව කියලා කියන්නේ ඊටමත් ශ්‍රද්ධාවන්ත භික්ෂුන් වහන්සේලාට ගෞරවය කරන දානය වුණත් ඊටමත් ගෞරවයෙන් පූජා කරන සදැහැති උපාසිකාවක්. දවසක් ඇය විහාරස්ථානයට පැමිණිච්ච වෙලාවේ එක භික්ෂුන් වහන්සේ කෙනෙක් අසනීප වෙලා හිටියා. අසනීප වෙලා ඉන්නකොට උන්වහන්සේට නියම කළා මස් මාංශ වළඳන්න. ඉතින් මේ උපාසිකාව පොරොන්දු වුණා ස්වාමින් වහන්සේට මම මස් හදලා ගෙනල්ලා දෙන්නම් කියලා. ඉතින් එදා පොහෝ දිනයක් නිසා මස් කොහෙවත් තිබුණේ නැහැ. ඇය කල්පනා කළා මස් ගන්න තැනක් නැති නිසා ඇයගේ ගාතෙන් කෑල්ලක් කපලා එදා මස් වශයෙන් උයලා තමන්ගේ ස්වාමියාතේ උන්වහන්සේට ලැබෙන්න සැලැස්සුවා. ඇය ටික දවසක් මෙහෙම විහාරස්ථානට එන්න අවස්ථාව ලැබුණේ නැහැ. මේ කාරණාව බුදුහාමුදුරන්ට දැනගන්න ලැබුණා. බුදුහාමුදුරෝ මේ භික්ෂුවකින් අහනවා මේ විදියට මස් මාංශයක් සකස් කරලා දුන්නද කියලා. ඔබ දන්නවද මේ මොනවද කියලා? ඒ තමයි මිනි මස්. මෙහෙම වුණොත් අන්‍ය තීර්ථකයෝ එහෙම නැත්නම් වෙනත් ආගමිකයන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ මිනි මස් කන අය කියලා චෝදනා කරයි කියන හේතුවෙන් උන්වහන්සේ මිනි මස් අනුභව කරන එක වළඳන එක තහනම් කරන්නට යෙදුණා. ඒ වගේම තමයි පින්වතුනි රජුරුවන්ගේ මගුල්ලතා මැරෙනවා. මගුල්ලතා කියන්නේ මුළු රටටම මහත් වූ වාසනාවක්. ඒ වගේම හරි ගෞරවයක් තිබිච්ච කෙනෙක්. දැන් මරණයටපත් වුණාට පස්සේ මේ ඇතා නැහැ. ඒ නිසා මේ ඇතා අපි කපාගෙන ගිහිල්ලා කෑවොත් එහෙම අපේ ඇඟේ හරි තියෙනවා කියලා හිතලා මේ ඇතා කෑලි කෑලි කපාගෙන ගිහිල්ලා මිනිස්සු අනුභව කරනවා. ගෙවල් වල තියාගෙන. පිණ්ඩපාතේ වඩින භික්ෂුන් වහන්සේලාටත් මේ ඇත්මස් පූජා කරනවා. මේ දැනගත්ත නිගණ්ඨයෝ චෝදනා කරනවා බවත් ගෞතමයන්ගේ ශ්‍රාවකයෝ මේ වගේ අජානීය ඇත්පන්තියට අයිති වෙන ඇත්මස් කන මහ පෙරේත జాතියක් කියලා. ඒ වෙලාවේ මේ කාරණාව බුදුහාමුදුරුවෝ දැනගෙන ඒ මස් අනුභව කරන්න එපා කියලා බුදුහාමුදුරුවෝ අනුදැන වදාරනවා. ඒ වගේම අජානීය අශ්වයොත් ඒ විදිහටම රටේ මහත් ශ්‍රීයක් ඒ වගේම හරි වටිනවා හරි වාසනාවන්තයි කියන අදහස මිනිස්සු තුළ තිබුණා. ඒ අශ්වයාටත් ඒ විදිහටම චෝදනාවක් ආවට පස්සේ බුදුරජාණන් වහන්සේ ඒ මස් අනුභව කරන්නත් තහනම් කළා. ඒ වගේම තමයි පින්වතුනි ඒ බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ සුද්‍ර කියලා පිරිසක් හිටියා. මේ සුද්‍රයෝ බලුමස් අනුභව කළා. ඒ පැතිවල
පිණ්ඩපාතයේ සඳහා වැඩම කරන්නට යෙදුණා ස්වාමීන් වහන්සේලා. ඒ වඩින ස්වාමීන් වහන්සේලාට කිසිම ભેදයක් තිබුණේ නැහැ රජමාලිගාවත් පුංචි පැල්පතත්. ඒ නිසා හැම ගේකටම උන්වහන්සේලා පිණ්ඩපාතය සඳහා වැඩම කළා. වැඩම කරන උන්වහන්සේලාට පූජා කරලා තිබුණා මේ බලුමස්. ඒ නිසා ඒ චෝදනාවක් ආවා සුද්‍රයන් වගේ බලුමස් අනුභව කරනවා මේ බවත් ගෞතමයන්ගේ ශ්‍රාවකයෝ. මේ විදිහට මේ මස් වලට විවිධ චෝදනාව ගැරඬි කාපු අවස්ථා තිබුණා, සරපයෝ කාපු අවස්ථා තිබුණා, ඒවා පූජා කරපු අවස්ථා තිබුණා. මේ නිසා බුදුරජාණන් වහන්සේ මස් වර්ග 10ක් තහනම් කළා වළඳන්න එපා කියලා. පින්වතුනි නීතියක් පැනෙව්වා මේ පූජා කරන මස් මොනවද කියලා අහලා පිළිගන්න. ඒකට හේතුව තහනම් කරලා තියෙන නිසා. කැප මස් මාංශයක් නම් වැළඳුවාට කමක් නැහැ. අකපනම් ඒක වළඳන්න එපා කියලා බාර ගන්න එපා කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කළා. විශේෂයෙන්ම අනුබල වීමකින් අකුසල කර්මයක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් අනුබල දීමක් මහා අකුසලයක් සිදු වෙන පාප කර්මයක් බවට පත් වෙනවා. හැබැයි යම් කෙනෙකුට දයානුකම්පී ගුණයක් වඩන්න පුළුවන්. ඒවට කියනවා දූතාංග කියලා. දූතාංග ප්‍රධාන වශයෙන් 13ක් තියෙනවා. ඒ කියන්නේ අනුබල වීමකින්වත් තොරව ආරක්ෂා වෙන්න ඒ කෙනාට පුළුවන්. අනුබල වීමකින් අකුසල කර්මයක් සිදු වෙන්නෙත් නැහැ, පාප කර්මයක් සිදු වෙන්නෙත් නැහැ. හැබැයි විශේෂ ගුණයක් ඒ පුද්ගලයාට වඩන්න පුළුවන්. අපි දන්නවා සමහර දූතාංග තියෙනවා භික්ෂුන් වහන්සේලා ළඟට දාණය ගෙනලා දුන්නට වළඳන්නේ නැහැ. ඒ වගේම තමයි ගෙවල් තෝර හොඳට ධනවත් විශාල ගෙවල් වලට වඩින්නේ නැහැ. ඒ වගේම තුන් සිවුරෙන් පමණක් වැඩ වාසය කරනවා කියන මෙන්න මේ බලාපොරොත්තුව, මෙන්න මේ කියන කාරණාව එහෙම නැත්නම් මේ වූ විශේෂාංග දූතාංග ධර්මෙන් විශේෂ ගුණයක් පූර්ණේ කරන්න පුළුවන්. ඒ වගේම මස් මාංශත් එහෙමයි. විශේෂ ගුණයක් පූර්ණේ කරන්න පුද්ගලයාට වාසනාව තියෙනවා. අනුබල දීමක් හෝ අනුබල වීමක්වත් සිදු නොවන විදිහට, අනුබල වීමක්වත් සිදු වෙන්නේ නැති විදිහට කටයුතු කරන්න පුළුවන්කම තියෙනවා. ඒ කොහොමද? මගේ අතින් අනුබල වීමවත් නොවේවා කියන උතුම් චේතනාව අනුව. එහෙම කෙනෙකුට මේ අමතර ගුණය වඩන්නත් පුළුවන්, වඩන්න නැතුව ඉන්නත් පුළුවන්. එහෙම වැඩුව කියලා ලොකු විශේෂ දෙයක්වත් නැහැ, වැඩුවේ නැහැ කියලා ලොකු පාපයක් සිද්ධ වෙන්නෙත් නැහැ. ඒ වගේම තමයි පින්වතුනි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මස් මාංශ පිළිගැනීමේදී තවත් කාරණා 3ක් ආකාරයෙන් භික්ෂුන් වහන්සේලාට ඒ දාණය පිළිගන්න, එහෙම නැත්නම් මස් මාංශ පිළිගන්න කියලා කියනවා. එකක් තමයි යම් කිසි කෙනෙක් මස් මාංශ පූජා කරනවා නම් ඒ පූජා කරන මස් තමන්ගේ දාණය වෙනුවෙන් සතාව මරන්නේ. ඒ වගේම මරණ සතාගේ කටහඬ හෙනවනම්, ඒ වගේම ඒ සතා තමන් වෙනුවෙන් මැරුව කියන සැකේ ඇති වුණාන, ඒ මරණ සතා තමන් වෙනුවෙන්ම නම් මැරුවේ, අන්නේ මස් අනුභව කරන්න එපා කියලා බුදුහාමුදුරෝ දේශනා කරනවා. පැහැදිලිනේ? එහෙනම් අපිට මස් අනුභව කරන්න කියලාම කියනව නෙමෙයි. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා පින්වතුනි, මිනිස්සුන්ට දෙන්න පුළුවන් යම් දෙයක් තියෙනවා නම් ඒ දේ පිළිගන්න. නොපිළිගන්න එපා. ඒ දේ පිළිගන්න. හැබැයි ඕනම ආහාරයක් බුදුහාමුදුරෝ දේශනා කරන භික්ෂුන් වහන්සේලාට ඉල්ලා වළඳන්න එපා. ඉල්ල වළඳන්න එපා. මට මේ දේ සකස් කරලා දෙන්න, මේ ආදී වශයෙන් කියනවා. ඒ වගේම තමයි පින්වතුනි දවසක් බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න යුගයේ එක භික්ෂුන් වහන්සේ නමකට හැදෙන කනේ අමාරුවක්.
ඒ මොහොතේ බුදුරජාණන් වහන්සේ මේ කාරණාව දැනගෙන ඒ භික්ෂුවට කියනවා අසවල් ගම්මානයට වැඩම කරන්න. ඒ ගමේ මිනිස්සු කකුලුව මරමින් තමයි ජීවත් වෙන්නේ. පිණ්ඩපාතෙට ඔබට හමු වෙයි කකුළු මස්. ඒව අනුභව කරන්න කියලා කිව්වා. ඒ අනුභව කිරීමත් සමගම පින්වතුනි අර උන්වහන්සේගේ කණේ අමාරුව නැති වෙලා ගියා. එතකොට මේ ගමේ මිනිස්සුන්ගේ ජීවනෝපාය වුණේ කකුලුව මරණ එක. හැබැයි ඒ ජීවනෝපාය වුණේ කකුලුව මරණ එක වුණත් මේ ඍජුවම අපි වෙනුවෙන්ම මරණව නෙවෙයි. එහෙනම් පිණ්ඩපාතයට ලැබුණේ දානය මොනවද? කකුළු මස්. ඒ කකුළු මස් අනුභව කිරීමෙන් උන්වහන්සේගේ ඒ කණේ අමාරුව නැති වෙලා ගියා. එහෙනම් ඔබට පැහැදිලි ඇති මේක Taman වෙනුවෙන්ම හදපු එකක් නෙවෙයි. එහෙනම් පොදුවේ මරපු සත්තු. එහෙනම් කාටද කියලා කවුරු වෙනුවෙන්ද කියලා නෙවෙයි. එහෙනම් ඔබටත් පැහැදිලි වෙනවා ඇති මේ යම්කිසි මාංශයක් සකස් කරන අපි වෙනුවෙන් නෙමෙයි. එහෙනම් අනුබල දීමක් නෙමෙයි. අනුබල වීමක්. හැබැයි අනුබල වීම තුලින් අපිට අකුසලයක් සිද්ධ වෙන්නේ නැහැ. අපි මුලින්මුත් පැහැදිලි කළේ ඔන්න ඔය කියන කාරණාව. ඒ වගේම තවත් කාරණාවක් තමයි අපි සාමාන්‍යයෙන් අමනුෂ්‍ය දෝෂාදී යම් කෙනෙක් විශ්වාස කරන්නට පුළුවන් නොවෙන්න පුළුවන්. ඒ වුණත් සමහරක් අය මස් මාංශ පුල්ටු ආදී අනුභව කළොත් ඒ අයට යම් යම් දෝෂාන්ධකාරයෙන් එන්න පුළුවන්. කැලෑවල ජීවත් වෙන විශේෂයෙන් භික්ෂුන් වහන්සේලාට මේ විදිහට කරදර ආවා. සමහරක් වෙලාවට භික්ෂුන් වහන්සේලා වළඳපු මස් මාංශ තිබුණා. ඒ මස් මාංශ නිසා අපේ ශරීරයෙන් පිට වෙනව වෙනම උෂ්ණත්වයක්. ඒට සත්තුන්ගේ ආකර්ෂණය ලැබෙනවා. එහෙම ලැබුණාම ඒ උන්වහන්සේලාට ඒ සත්තුන්ගෙන් කරදර, බාධාවන්, පීඩාවන් පැමිණෙන්න පටන් ගත්තා. ඒ නිසාත් සමහරක් වෙලාවට මස් මාංශ වළඳන එක අවඩදායී පිණිස ක්‍රියාවක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි පින්වතුනි අපි කතා කරන්න ඕනේ තවත් පැතිකඩක් තියෙනවා බිත්තර කියන කාරණාව. දැන් අද කාලේ ෆාම් බිත්තර වලට කියනවනේ බෞද්ධ බිත්තර කියලා. බෞද්ධ බිත්තර කියලා කියනවා. ඒ කියන්නේ ජීවයක් නැහැ කියලා. පින්වතුනි ජීවයක් නැති වෙන්න විදිහක් නැහැ. මොකද ගොඩක් දුරට බිත්තරේ රකින්න කලින් තමයි ඒ බිත්තර ටික ගන්නෙ. ඒ වගේම විද්‍යානුකූලව සමහරක් අය කියන රැක්කට මේ පැටව වෙන්නේ නැහැ කියලා. ඒ කෙසේ වෙතත් ඔබ හිතන්න බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා ස්ත්‍රියක් ගැබ් ගන්න ආකාර 10ක් බුදුහාමුදුරු පෙන්නනවා. ඒ තමයි පුරුෂ ශබ්දයෙන්, ඒ වගේම පුරුෂ ස්පර්ශයෙන් මේ ආදී වශයෙන් බුදුහාමුදුරු පෙන්නනවා ආකාර 10ක්. මේකට හොඳම නිදර්ශනය තමයි කොසල් රජතුමාගේ අන්තපුරයේ ධර්මය දේශනා කිරීම සඳහා ආනන්ද හාමුදුරන් වහන්සේට ආරාධනා කරනවා. අන්තපුරයට ලේසියෙන් කාටවත් යන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නමුත් බිම්බිසාර රජතුමාගේ අවසරය මත ආනන්ද හාමුදුරුව වැඩම කරනවා දින කිහිපයක්ම අන්තපුර බිසවුන් වහන්සේලාට ධර්මයේ දේශනා කිරීම සඳහා. ටික කාලයක් මෙහෙම ධර්මයේ දේශනා කරමින් ඉන්නකොට මේ අන්තපුරේ ඉන්න 500ක් බිසවුන් වහන්සේලාට එකවර ගැබ් ගන්නවා. ඒ වෙලාවේ බිම්බිසාර රජතුමාට මේක ප්‍රශ්නයක් වෙනවා. බුදුහාමුදුරුවෝ බැහැදකලා කියනවා, පැහැදිලි කරනවා බිම්බිසාර රජතුමා මෙන්න මෙහෙම සිදුවීමක් වෙලා තියෙනවා. ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ස්ත්‍රියක් ගැබ් ගන්න ආකාර කීපයක් තියෙනවා, 10ක් තියෙනවා. ඒ අතරින් මේ පිරිස ගැබ් අරගෙන තියෙන ආනන්ද හාමුදුරන් වහන්සේගේ කටහඬට. ඒ සියලු දෙනාම එකම පාර ගැබ් ගත්තා. ඒ වගේම ඉපදිච්ච දරුවන් 500ම ආනන්ද හාමුදුරුවෝ වගේ. පස්සේ ඒ කතාවේ සඳහන් වෙනවා ඒ අය සියලු දෙනාම පැවිදි වෙලා අවසානයේදී රහත් ඵලයටපත් වෙනවා කියලා. ඉතින් කොහොම වුණත් මේ බිත්තර අනුභව කිරීම පිළිබඳව ලොකු ගැටලු සහගත දෙයක් තියෙනවා. එකක් තමයි වෙළඳුන්ට දහම රකින්නට වැඩිය ඒ අයට අවශ්‍ය වෙන්නේ බිස්නස් එක කර ගැනීම සඳහා. එහෙනම් බිස්නස් එක එහෙම නැත්නම් මාකටිං පැත්ත එයාලා ලස්සනට හදනවා. එහෙනම් ඒකෙන් එකක් තමයි බෞද්ධ බිත්තර කියලා කියන්නේ මේ
ෆාම් බිත්තරවලට බිස්නස් මාකටිං පැත්තක්. ඉතින් කොහොම හරි මිනිස්සු ඒ තැනටපත් කරලා තමන්ගේ ද්‍රව්‍ය එහෙම නැත්නම් භාණ්ඩ විකුණා ගැනීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පින්වතුනි කාගේ හරි වචනකින් හරි අපිට බිත්තර අනුභව කිරීම තුළින් පාප කර්මයක් සිදු වුණොත් ඒ පාප කර්මයේ සසර පුරා අපිට විඳවන්නට සිද්ධ වෙනවා. එක කාලෙක වෙළඳ නායකයෙක් හිටියා. මේ වෙළඳ නායකයාගේ බලාපොරොත්තුව තමයි වැඩි වශයෙන් තමන්ගේ භාණ්ඩ විකුණා ගැනීම. මේ වෙළඳා බොහෝ පිරිසක් එක්ක නැව් නැගලා වෙළඳාම සඳහා ගමන් කරනවා. ගමන් කරනකොට යම්කිසි අනතුරකටපත් වෙලා මේ නැව කැඩිලා යනවා. කොහොම හරි මේ වෙළෙන්දක් සහ ඔහුගේ බිරිඳ කොටයක එල්ලිලා බොහොම අමාරුවෙන් ඒ ළඟ තිබිච්ච දූපතකට ගිහිල්ලා තමන්ගේ ජීවිතය බේරා ගන්නවා. දැන් බැලුවා කාත් කවුරුත් නැහැ. බිරිඳ සහ මේ සැමියා විතරයි ඉන්නේ. එහෙම නැත්නම් මේ වෙළෙන්ද විතරයි ඉන්නේ. කණ්ඩ යමක් වටපිට බැලුවා හොයාගන්න බැරි වුණා මේ දූපතේ. වටපිට බලනකොට දැක්කා කුරුළු කූඩු වගේක් තියෙනවා. බඩගින්න වැඩිකමට අර ගහට නැගලා අර කුරුළු කූඩු වල තියෙන බිත්තර සේරම අරගෙන කඩලා ගින්දර පත්තු කරලා සකස් කරගෙන ඒ අයගේ කුසගින්න නිවා ගන්න කටයුතු කළා. පින්වතුනි මෙහෙම ආත්ම ගානක් ගියාම මේ වෙලෙන්ද උප්පත්ති ලැබනවා ලෝතුරා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න යුගයේ රජ කෙනෙක් වෙලා. මේ රජතුමාට දරුවෝ හිටියේ නෑ. ඒ වෙලාවේ මේ රජතුමා තීරණය කරනවා බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට දානයක් පූජා කරන්න ඕන. අපේ රජමාලිගාවේ බුදුහාමුදුරන්ට දානෙට ආරාධනා කරනවා. ආරාධනා කරලා නිකන් හිටියේ නෑ. පාවඩයක් එළනවා. මේ පාවඩෙන් බුදුහාමුදුරුවෝ වැඩියොත් අපිට දරුවෙක් බිහි වෙනවා. මෙහෙම හිතලා මේ රජතුමා අර පාවඩේ තාමත් ශ්‍රද්ධාවෙන් එල්ලලා තියෙනවා. මේ කාරණාව පින්වතුනි දැනගන්නවා බුදුහාමුදුරුවෝ. දන්න මේ දෙදෙනාට මේ ආත්ම භාවයේ තුල දරුවෙක් බිහි වෙන්නේ නැහැ. ඇයි අර කරපු අකුසල කර්මයේ බලවත් වැඩි නිසා. ඒ නිසා බුදුහාමුදුරුවෝ මේ පාවඩෙන් වඩින්නේ නැහැ. රජතුමාට ගොඩක් දුක හිතෙනවා. දානෙත් පූජා කරනවා. අවසානයේදී භුක්තානුමෝදනා ධර්මදේශනාව කරන වෙලාවේ මේ රජතුමා අහනවා ඇයි බුදුරජාණන් වහන්සේ පාවඩෙන් වැඩියේ නැත්තේ? රජතුමනි ඔබගේ අදහස් ඉෂ්ට වෙන්නේ නැහැ මේ ආත්ම භාවයේ. ඒ නිසා මම මේ පාවඩෙන් වැඩියේ නැත්තේ. ඒ වෙලාවේ තමයි බුදුහාමුදුරුවෝ අතීත කතාව මේ දරුවන් උප්පත්තිය නොලබන්නට හේතු කාරණාව වශයෙන් අතීත කතාව පැහැදිලි කරලා දෙනවා ඉදා. එතකොට බලන්න නොදැන කරපු අකුසල කර්මය අපි යම්කිසි කෙනෙක්ගේ බිස්නස් එකකට හරි මේ කාරණා පිළිගෙන අපි අකුසල කර්මයක් සිද්ධ කරගත්තොත් අපටත් සසර පුරා විඳින්නට වෙනවා. ඒ වගේම ඔබ හිතන්න යම් වෙලාවකදී කඩේකට ගිහිල්ලා තඹපු පිටරයක් ගන්නවා. ඒක අකුසල කර්මයක් සිද්ධ වෙනවද? නෑ. ඒක අකුසල කර්මයක් සිද්ධ වෙන්නේ. එහෙනම් අනුබල දීමක්කුත් නෙවෙයි. අනුබල වීමක් වුණාට අනුබල දීමක් සිදු වෙන්නේ නෑ. හැබැයි මෙහෙම හිතන්න අපි කඩේට ගිහලා මට බිත්තර ආප්පයක් දාලා දෙන්න. අන්න ඒ වෙලාවේ අපි වෙනුවෙන්ම ඒක කරනවා නම් බිත්තරයක් කඩලා බිත්තර ආප්පයක් සකස් කරලා දෙනවා නම් අන්න අපි එතෙන්ට අහු වෙනවා. හැබැයි කඩේ හදපු දෙයක් තියෙනවා නම් හදලා බිත්තර ආප්ප තියලා තියෙනවා නම් ඒකෙන් ටිකක් අරගත්තට අපට අකුසල කර්මයක් සිද්ධ වෙනවද? නෑ. ඒ කියන්නේ අපි අනුබල දීමක් එතන සිදු වෙන්නේ නෑ. අනුබල වීමක් විතරයි එතන සිදු වෙන්නේ. පැහැදිලිනේ? ඒ වගේම තමයි පින්වතුනි සමහරක් අය කියනවා බුදුහාමුදුරන්ට බුද්ධ පූජාවට මස් මාංශ තිබ්බට කමක් නෑ කියලා. සමහරක් අය කියනවා කමක් නෑ බුදුහාමුදුර මස් මාංශ වැළඳුවා බුදුහාමුදුරන්ට මස් මාංශ තිබ්බට කමක් නෑ. සමහරක් අය කියනවා මස් මාංශ තියන්නේ නෑ කියලා. හැබැයි ඔබ හිතන්න අද මරණ මස් මාංශ ගේන්නේ පවත්ත
මස් මාංශ නෙවෙයි. එහෙනම් බුදුහාමුදුර අපි මුලින් පැහැදිලි කළා පවත්ත මාංශ විතරයි බුදුහාමුදුර ගන්න කියලා. එහෙනම් මැරුවේ නැති අපි සඳහන් කළා අං පිනිස ගත්ත කියලා කිව්වා, කුර පිනිස ගන්නවා කියලා කිව්වා. සමහර කාලට සත්තු නිකන් වයසට ගිහලා මැරෙනවා කියලා කිව්වා. එහෙම නැත්නම් යම්කිසි අනතුරකටපත් වෙලා යම්කිසි සතෙක් මැරෙන්න පුළුවන්. ඒ කාලේ පවත්ත මාංශ කඩ තිබුණා කියලා අපි සඳහන් කළා. නමුත් අද කාලේ එහෙම මස් මාංශ ඇත්තේ නැහැ. එහෙනම් අපිට බුදුහාමුදුරන්ට පූජා කරන්න පුළුවන්ද? එහෙනම් බුදුහාමුදුරන්ට පින්වතුනි බුද්ධ පූජාවට අපිට මස් මාංශ පූජා කරන්න බෑ. ඇයි? පවත්ත මාංශ නොවන නිසා. ඒ වගේම තමයි පින්වතුනි තවත් කාරණාවක් අපට මේ ප්‍රශ්නය විසඳා ගැනීමට අවබෝධ කරගන්න පුළුවන්. ඒ තමයි ඔබ දන්නවා දේවදත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා වර පහක් ඉල්ලනවා. ඒ වර පහෙන් එකක් තමයි දිව්‍යතිතුරා භික්ෂුන් වහන්සේලා මස් මාංශ වලින් වැළකිය යුතුයි කියලා. හැබැයි බුදුහාමුදුරුවෝ ඒ වෙලාවේ ඒ දේවදත්ත හාමුදුරුවන්ගේ ඒ වර පහම බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කරනවා. එහෙනම් මස් මාංශ වැළඳීමෙන් වැළැක්විය යුතුයි කියන කාරණාව බුදුහාමුදුරුවෝ එතනින් ප්‍රතික්ෂේප කරනවා. බුදුහාමුදුරුවෝ එනම් පැහැදිලි කරනවා භික්ෂුන් වහන්සේලාට ත්‍රිකෝටික පාරිශුද්ධ මාංශය වැළඳුවාට කමක් නැහැ කියලා. එහෙනම් ත්‍රිකෝටික පාරිශුද්ධ මාංශය කියලා කියන්නේ පින්වතුනි අනුබල දීමකින් තොරව හරි ඒ වගේම ඒ දාණයට පූජා කරන සත්වයාගේ ජීවය අපි වෙනුවෙන් තොර කරනවා නම් ඒ වගේම ඒ මරණ සත්‍යයේ කටහඬ හෙනවනම් ඒ වගේම ඒ සතා කෙරෙහි අපිට සැකයක් තියෙනවා නම් අන්නේ මාංශ වළඳන්නට එපා කියලා කිව්ව බුදුහාමුදුරුවෝ. එහෙනම් බුදුහාමුදුරුවෝ මෙතනදිත් දේවදත්ත හාමුදුරන්ගේ ඉල්ලපු වරෙන් එකක් තමයි මස් මාංශ වැළඳීම කියන කාරණාව. එදිනින් බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කරනවා. ඒ වගේම තමයි පින්වතුනි තවත් එක කාරණාවක් තියෙනවා. සමහර ප්‍රාන්ත තියෙනවා භික්ෂුන් වහන්සේලා වැඩ හිටපු ඒ ප්‍රාන්තවල ඒ අයගේ ආහාරය බවට නිරන්තරයෙන්ම පත් වෙන්නේ මොනවද? මස් මාංශ ආදිය. එහෙනම් මස් මාංශම තමයි එයාලගේ ආහාරය බවට පත් වුනේ. ඉතින් භික්ෂුන් වහන්සේලා පිණ්ඩපාතේ වඩිනකොට චාරිකාව වඩිනකොට ඒ ගම්මාන වලට වඩින්න සිද්ධ වෙනවා. ඒ වඩින්න සිද්ධ වුණාම ඒ දාණය සඳහා ඒ මස් මාංශ ආදිය ලැබෙනවා. ඒවා පිළිගන්නට සිද්ධ වෙනවා භික්ෂුන් වහන්සේලා. එහෙම නැත්නම් බඩගින්නේ අපවත් වෙන්නට සිදු වෙන එක පැත්තකින් බැලුවාම. පින්වතුනි දුටුගැමුණු රජතුමාට යෝධයෝ 11 දෙනෙක් හිටියා. හැබැයි සාමාන්‍ය ජනප්‍රවාදය අපි කතා කරන්නේ යෝධයෝ 10ක් ගැන. දසමහා යෝධයෝ කියලා. හැබැයි 11 වෙනි කෙනා තමයි දාඨාසේන. මේ 11 දෙනාගෙන් මහයෝධයා හැටියට විරුදාවලිය ලබන්නේ නන්දිමිත්‍ර. යුද්ධයට යන්න කලින් දුටුගැමුණු රජතුමා මේ අය පරීක්ෂණයකට ලක් කළා. මොකද ඒ අයගේ ශක්තියට අනුව තමයි ඒ අයට රාජකාරි පවරන්නට යෙදුනේ. එතකොට නන්දිමිත්‍රව පරීක්ෂණයට ලක් කළේ දුටුගැමුණු රජතුමාට පිනට පහළ වෙච්ච ඇතෙක් හිටියා කණ්ඩුල කියලා. මේ ඇතා චද්දන්ත කුලයට අයිති ඇතෙක්. එතකොට මේ චද්දන්ත ඇතත් එක්ක පොරබදලා දිනන්න ඕන නන්දිමිත්‍රගේ ශක්තිය පෙන්වන්න. හැබැයි මේ කණ්ඩුල ඇතා රාකල 16ක් පෝලා මත් කරලා ඉන්නේ. ඒ ඇතාට මහත් වූ ශක්තියක් තියෙනවා. සඳහන් කරනවා මිනිස්සු කෝටි 1000ක ශක්තියක් මේ කණ්ඩුල ඇතාට තියෙනවා කියලා. එතකොට මේ මහා පිරිස බලාගෙන ඉද්දී මහා පිරිසක් මේ තරඟය බලන්න ශක්තිය බලන්න ඉන්නවා. මේ රාකල 16ක් බීපු මේ හස්තියා මහා වේගයෙන් එනවා නන්දිමිත්‍ර දිහට. සඳහන් කරනවා දල දෙකින් අල්ලලා මේ හස්තියා පැත්තකින් තිබ්බා කියලා. එච්චර ශක්තියක් මේ නන්දිමිත්‍රට තිබුණා. ඒ දෙන්න අතර පොරයක් යුද්ධයක් තිබුණේ නැහැ. ඒ තරම් වූ ශක්තියක් තිබුණේ. එතකොට පින්වතුනි නන්දිමිත්‍රට මෙච්චර ශක්තියක් තිබුණේ කොහොමද කියලා සඳහන් කරනවා. පෙර ඈත භවයක එක තරුණයෙක් මෙයා තනියම පාරේ යනකොට දකිනවා තරුණ පිරිසක්. මේ තරුණයා
ඈත ඉඳන් දකිනවා කහ වස්ත්‍ර ඇඳගත්ත, ඒ වගේම පාත්‍ර අතින් ගත්ත හොඳට කාය ශක්තිය තියෙන මේ පිරිසකට මේ තරුණයෝ ටික දානි දෙනවා. සමහරක් අය වැඳගෙන, බඩ ගාගෙන වැඳගෙන, ඒ වගේම දන ගහගෙන වැඳගෙන දානි පූජා කරනවා. මේ පිරිස දැකපු මේ තරුණයා අර ස්වාමීන් වහන්සේලා අර තරුණ පිරිස එතනින් ගියාට පස්සේ දානි පූජා කරපු අයගෙන් අහනවා, ඇයි මේ කට්ටියට තනියෙන් තමන්ගේ ජීවනෝපාය සකස් කරගන්න බැරිද? ඇයි තමන්ගේ ආහාරය යාලට සකස් කරගන්න බැරි කියලා අහනවා. ඒ වෙලාවේ පින්වතුනි මේ පිරිස ආර්ය මහා සංඝරත්නය කවුද කියලා මේ තරුණයාට පෙන්වලා දෙනවා. එයින් මේ තරුණයා මහත් වූ ශ්‍රද්ධාවක් ඇති කරගන්නවා. මේ තරුණයා පැහැදෙනවා. මේ තරුණයා හිතා ගන්නවා මමත් දානයක් පූජා කරන්න ඕනි කියලා. අතේ තිබිච්ච මුදලට යමක් දානය සඳහා සොයාගෙන යනකොට ඉස්සලාම මේ තරුණයාට හම්බ වෙන්නේ මාංශ. සඳහන් කරනවා මුව මාංශ කියලා. මුව මස්. ඒ වෙලාවේ මේ මුදල් ටික දීලා මේ මස් ටික පස් ආකාරයකින් හදනවා. අඟුරු මස්ය, කටු මස්ය ආදී වශයෙන් ආකාර පහකට මිරිසට, තෙලට, ඒ වගේම බෙදලා මේ ආදී වශයෙන් ආකාර පහකට මේ දාණය මේ මස් ටික සකස් කරගන්නවා. තෙල් දාලා, කිරි දාලා, මිරිසට බෙදලා මේ ආදී වශයෙන් ආකාර පහකට මේ මස් ටික සූදානම් කරගන්නවා. මේ සකස් කරගත්ත මාංශ දාණය බත් සමග රහතන් වහන්සේ නමක් වළඳවනවා. ඒ ඇති කරගත්ත ප්‍රීතිය නිසා මේ තරුණයා මරණින් මතු උප්පත්ති ලබනවා දිව්‍ය ලෝකයේ. ඒ කුසලය දෙව්ලොව භුක්ති විඳලා අපේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වුණාට පසුව ඒ දෙවියත් මනුෂ්‍ය ලෝකේ උප්පත්ති ලබනවා. කිරි නුමුසු, දිය නුමුසු කිරිබත් සකස් කරලා පූජා කරනවා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට දිය නුමුසු කිරිබත් පූජා කරගන්නවා. මෙන්න මේ දාණයෙන් තමයි මේ තරුණයාට මහත් වූ ශක්තියක් ලැබෙන්නේ. මේ විදිහට විවිධ වූ කරුණු කාරණාවලට අනුව මස් මාංශ අනුභව කරපු අවස්ථා තියෙනවා. එහෙනම් අපේ චේතනාව තමයි පින්වතුනි ඕනම කාරණාවකට බලපාන්නේ. අපි චේතනාව මැරීමේ සිතුවිල්ලක් නැත්තම්, මැරීමේ චේතනාවක් නැත්තම්, අපි ඒ කෙනාව මරන්නේ නැත්නම් අපට ඒ අකුසල කර්මය සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් අපි මුලින් කතා කළේ මස් අනුභව කිරීම මස් මරණ කෙනාට සහයෝගයක් වෙනවා. මස් මරන්නේ අපි කන නිසායි කියන තර්කය එතනින් නැති වෙලාම යනවා. ඒ කොහොම වුණත් අපි අනුබල දීම හා අනුබල වීම කියන කාරණාව හරියට අවබෝධ කරගත්තොත් මේ ප්‍රශ්නෙන් අපට නිදහස් වෙන්න හැකියාවක් තියෙනවා. ඒ වුණත් බිත්තර වැළඳීමේදී ගොඩක් අපි අවබෝධ කරගන්නට ඕන ඒ කාරණාව. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.